අපි උදේම ආවා මේ පැත්තට. අද කකුළුවෝ අස්වැන්න අරන් එන දවස කියලා අපට ආරංචියක් ආවා. ඉතින් දවස් දෙකකට කලින් ගිහිල්ලා කකුළුවන්ට දැල් දාලා ඔන්න අද උදේ පාන්දර වෙනකොට කකුළුවෝ අස්වැන්න අරගෙන බෝට්ටු ටික වරායට සේන්දු වුණා. ඉතින් මේ කකුළුවෝ ගන්න මුදලාලිලත් උදේ පාන්දර 6 වෙද්දි බීච් එකට එනවා. ඉතින් මෙයාලා ලහි ලහියේ ඩිංගි වලින් බාගන්න කකුළුවෝ අස්වැන්න ඔන්න ඉතින් දැල් වලින් පරිස්සමට කකුළුවන්ගේ අඬු කැඩෙන්නේ නැති වෙන්න දැල් වලින් ඉවත් කරගන්නවා. මොකද ඩැමේජ් වුණොත් මේකේ වටිනාකම අඩු වෙනවා. ඉතින් කකුළුවන්ගේ අඬු කැඩෙන්නේ නැතුව පරිස්සමට රිජිෆෝම් පෙට්ටි වලට දාගන්න එක තමයි මෙයාලා කරන්නේ. ටිකක් අමාරු වැඩක්. මොකද කකුළුන් අඬු පොඩ්ඩක් වැඩිනේ. ඉතින් දැල් වලට පැටලිලා තියෙන ප්‍රමාණය වැඩි. ඒකත් ටිකක් වෙහෙසකර කාර්යයක්. ඉතින් අපි ඕවා ඉතින් රහ කර කර කෑවට මෙයාලා ලොකු දුකක් විඳිනවා ඉතින් මේක ගන්න. ඉතින් යාළුවනේ, තලයමන්නාරම් මුහුදු දිගේ උදේ පාන්දර සුවසේසී කාරණාව ඔන්න ඕකයි ඔයාලට පෙන්වන්න ආපු. ඉතින් බොහොම ස්තුතියි. Come on. அதையும் படம் எடுத்துடாதீங்க. அதையும் படம் எடுத்துடாதீங்க. யூடியூப்ல போட்டு விடுறேன்.